මෝර්නිං. අපේ රටේ ජනාධිපතිතුමා. ඒ කියන්නේ මේ ශ්‍රී ලංකාවේ රටේ ජනාධිපතිතුමා. ලංකාව කියන පුංචි රටේ ජනාධිපතිතුමා යාපනයේ ගිහිල්ලා කතා කළා. ඔයගොල්ලෝ අහලා ඇති. ඔයගොල්ලෝ අනුමත කරනවද නැද්ද කියලා අපි දන්නේ නැහැ. නමුත් ජනාධිපතිතුමා ඒ කතා කරපු එක ඇත්තටම අනුමත කරන්නේ නැහැ අපි, හේතුව සිංහලයෝ වශයෙන්. මොකද හේතුව යාපනයේ අපි යන්නේ නාගදීපය වඳින්න යන්නේ වෛරකින් නෙමෙයිනේ. අපිට එහෙම කේස් එකක් අපේ නෑ. සිංහල මිනිහට අර දවස් ගානෙන් හැමදේම අමතක වෙනවා වගේ අපි ඒ හැම දෙයක්ම අමතක කරලා ඉන්නේ මිනිස්සු සෙට් එකක් තමයි සිංහලයෝ කියන්නේ. එතකොට අපි වෛරයක් තියාගෙන යාපනයේ ගිහිල්ලා නාගදීපය වඳින්න යනවා නම්, එතකොට යාපනයේ කට්ටිය කතරගම වඳින්න එන්නේ, වැඳ පුදා ගන්න එන්නේ වෛරයක් තියාගෙනද? එතකොට අපි කතරගම දකුණේ උන් යාපනයේ උන්ට වෙනස්කම් කරනවද? නෑ නේද? එහෙම කරන්නේ නෑ. එතකොට යාපනයේ කට්ටියත් අපි සිංහලයෝ ගියාම අපිට එහෙම වෙනස්කමක් කරලා නෑ මෙච්චර කාලෙකට. LTTE සංවිධානය ඒක වෙනම සංවිධානයක්. ඉතින් ජනාධිපතිතුමා ඒ කතා කරපු කතා කිරිල්ල අනුමත කරන්නේ නැහැ ඇත්තට මම නම් බොරු කියන්න මම විතරක් නෙමෙයි අපේ ශ්‍රී ලාංකික සියලුම දෙනා අනුමත කරන්නේ නෑ.